අනේ ඉතින් අද අපි ලෑස්තිනේ ඔයගොල්ලොත් එක්ක රසවත් බ්‍රවුනි හදාන්න. ඉතින් ඔයගලන්ට පේනවා හරිම රසවත් බ්‍රවුනි එකක් මැද වෙට් ලුක් එක හොඳට තියෙනවා. ඉතින් ඕගොල්ලොත් මේ විදිහට රසවත් බ්‍රවුනි හදන්න අපි බලමු මොනවද උමනා වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා. අපේ YouTube channel එක දැන්න subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට මුලින්ම chocolate වමනා වෙනවා. මෙතන chocolate කෝප් එකමාරක් අරගෙන තියෙනවා. ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 200ක්. ඒ වගේම සීනි මෙතන කෝප් එකමාරක් අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 375යි. ඒ වගේම අපිට බිත්තර 3ක් වමනා වෙනවා. ඒ වගේම සාමාන්‍ය පාන් පිරි අපිට වමනා වෙනවා. පාන් පිරි ග්‍රෑම් 70යි. ඒ කියන්නේ කෝප් භාගයක් අපිට වමනා වෙනවා. ඒ වගේම කොකෝ පවුඩර් අපිට උවමනා වෙනවා. කොකෝ පවුඩර් ග්‍රෑම් 30යි. කෝප් වලින් නම් කෝප් කාලයි. ඒ වගේම අපිට මාගරින් හරි බටර් හරි උවමනා වෙනවා. බටර් ගත්තොත් ඕගලගේ බ්‍රවුනි එක හුඟක් රසවත් වෙනවා. ඒ වගේම ඔයාට තියෙනවා නම් මාගරින් ගත්තට ප්‍රශ්නයක් නැහැ. බටර් හරි මාගරින් හරි අපිට ග්‍රෑම් 100ක් උවමනා වෙනවා. කෝප් භාගයක්. ඒ වගේම ලුණු තේ හැඳි කාලක් උවමනා වෙනවා. ඒ වගේම වැනිලා උවමනා වෙනවා. වෙනිලා තේ හැන්දක් උවමනා වෙනවා. අපි ට්‍රේ එකේ හොඳට බටර් ගා ගන්න ඕන මුලින්ම. හොඳට ට්‍රේ එක හැම තැනම මුළු වල හොඳට බටර් ගා ගමු. මේ විදිහට බටර් ගාගෙන අපි මෙතන පාර්ච්මන්ට් පේපර් එකක් හරි නැත්නම් බේකින් පේපර් එකක් හරි දාගන්නවා. දාගෙන මේකේ උඩ හොඳට බටර් ගාගමු. දැන් අපි එක පැත්තකට බේකින් ට්‍රේ එකට පාර්ච්මන්ට් පේපර් එකක් දාගත්තා. ඔයගොල්ලෝ දැක්ක මේ උඩටත් හිටින විදිහට තමයි අපි දාගත්තේ. දැන් අනිත් පැත්තටත් අපි මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එකක් දාගමු. දාගෙන මේකෙත් හොඳට බටර් ගාගමු. හොඳට බටර් ගාගත්තේ නැත්නම් අපේ බ්‍රවුනි එක ගලව ගන්න ටිකක් අමාරු වෙනවා. මේ විදිහට අපි ට්‍රේ එක ලෑස්ති කරගන්න ඕන. දැන් අපි වතුර එකක් හොඳට උණු වෙන්න තියලා තියෙන්නේ. දැන් අපි ඝනකම් වීදුරු බෝල් එකක් එතන තියලා ඒකේ අඩිය වතුර ගෑවෙන්නේ නැති වෙන විදිහට වෙන්න ඕන. මේ වීදුරු බෝල් එකේ අඩිය වතුර ගෑවෙන්නේ නැති වෙන තරමට තමයි වතුර තියෙන්න ඕන. අපි දැන් මේ චොක්ලට් ටිකයි අපේ බටර් ටිකයි ඩබල් බොයිල් කරගමු. අපි දැන් හොඳට චොක්ලට් ටිකයි බටර් ටිකයි මෙල්ට් වෙන්න දිය කරගත්තා. දැන් අපි ලිප ඔෆ් කරලා මේක ටිකක් නිවෙනකම් පැත්තකින් තියලා තියමු. සීනි මම මෙතන අපේ භාජනයකට දාලා දැන් අපි බිත්තර එක එක මේකට කඩලා දාලා කවලම් කරගමු. හයියෙන් බීට් කරන්න ඕනේ නැහැ. අපිට කවලම් කරගන්න විතරයි ඕන මේ සීනි ටික දිය වෙනකම්. අපි දැන් දෙවෙනි බිත්තරෙත් එකතු කරගන්නවා. දැන් අපි තුන්වෙනි බිත්තරෙත් මේකට එකතු කරගත්තා. දැන් අපේ බැටර් එක හරි. අපි මේකට ලුණු ටිකත් එකතු කරලා මේකත් හොඳට කවලම් කරගමු. දැන් අපි වැනිලා ටිකත් එකතු කරගෙන හොඳට මේක මිශ්‍ර කරගමු. දැන් අපි චොක්ලට් මිශ්‍රණය මේකට දාගමු. චොක්ලට් බටර් මිශ්‍ර කරගත්ත මිශ්‍රණය. මේක දැන් ටිකක් නිවිලා තියෙන්නේ. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගමු මේකත් එක්ක. දැන් අපි මේකට පිටි ටිකයි අපේ චොක්ලට් පවුඩර් ටිකයි එහෙම කවලමේ දාලා හලාගමු.
දැන් අපි මේකත් හොඳට මේ විදිහට කවලම් කරගමු. දැන් අපි අපේ oven එක මේ වෙලාවේ විනාඩි 5ක් preheat කරගන්න ඕන. Celsius 180ට දාලා preheat කරගන්න. දැන් අපේ batter එකත් හොඳටම හරි ගිහිල්ලා තියෙන්නේ. මෙන්න මේ වගේ පදමට තියෙන්නේ. දැන් අපි බටර් ගාගත්ත අපේ tray එකේ මේ batter එක දා ගන්නවා මේ විදිහට. මේ වගේ ස්පැචුලා එකක් ගත්තොත් අපිට නාස්ති වෙන්නේ නැතුව ඔක්කොම ටික දා ගන්න පුළුවන්. දැන් අපේ tray එක ටිකක් මේ විදිහට හොලවලා මේ විදිහට ටැප් කරලා මේ ඇතුලේ තියෙන බුබුල් උඩට ගන්න ඕන. දැන් අපි අපේ brownie එක Celsius 180ට විනාඩි 30ක් බේක් කරගන්න ඕන preheat කරගත්ත අපේ oven එකේ. උඩයි යටයි දෙකම අපි heat එක on කරලා තමයි මේක බේක් කරගන්නේ. දැන් අපි ඔන්න බේක් කරපු අපේ brownie එක අරගෙන තියනවා. හුඟක් පරිස්සමෙන් ගන්න ඕන උඩ මේ විදිහට කැඩෙනවා. ඊට පස්සේ අපි හොඳට උණු වතුර එක්ක පිහිය දාලා තියලා ඒ වතුර හොඳට පිහ දාලා තමයි මේක කපන්නේ. මේ විදිහට උණු වතුර එක්ක දාලා හොඳට තෙත මාත්තු කරලා පිහියත් හොඳට පිරිසිදු කරගෙන තමයි අපි ඊළඟ කැපුම දාගන්න ඕන. මේගොල්ලන්ට පේනවා කපල ඉවරුනහම කෑවෙනවා අපේ පිහියේ. ඒක අපි සුද්ධ කරගෙන උණු වතුරට දාලා ඊට පස්සේ ටිකක් අපේ පිහිය රත් කරගෙන තමයි කපන්න ඕන. අපේ brownie එකේ මේ වගේ උඩ හොඳට කර වෙන්න ඔයගොල්ලන්ට මැද පේනවා වෙට් ගතියට තමයි තියෙන්න ඕන. ඉතින් හරිම රසයි මේ විදිහට. ඉතින් ඔයගොල්ලොත් හදලා බලලා අපිටත් කියලා එවන්න කොහොමද ඔයගොල්ලන්ගේ brownie එකේ රස කියලා.